ඔබදස කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම ඔයා මේ එකතු වෙලා ඉන්නේ නිමේෂ් Academy YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරන් ඉන්නේ ගොඩක් වටිනා කියන දෙයක් ගැන. ඒ තමයි අලුත්ම WhatsApp රහසක් ගැන. මේ WhatsApp රහස ගැන කතා කරනවා නම් ඔයාට සමහරට ඔයාගේ girlfriend, boyfriend එහෙම නැත්නම් වෙනත් යාළුවෝ මෙන්න මේ වගේ අය ගොඩක් මැසේජ් කරනවා ඇති. මෙන්න මේ විදිහට මැසේජ් කරන අයට ඔයත් මැසේජ් කරනවා ඇති. මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ WhatsApp message පිරিলা තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් යාළුවෝ වුණ WhatsApp message වලින් පිරিলা තියෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp message වෙනත් කෙනෙක් දකින්නට ඔයා කැමති නැතුව ඇති. එහෙම නැත්නම් ඔයාට මේ එවන WhatsApp message ගොඩක් ආරක්ෂිත කරගන්නත් ඕන වෙලා ඇති. මෙන්න මේකට ගැලපෙන සුපිරිම රහසක් ගැන තමයි අද මේ වීඩියෝ එකෙන් අරන් එන්නේ. මේ ගැන තවත් සරලව කියනවා නම් ඔයාගේ WhatsApp message ඔයාට අර වෙනත් කිසිම කෙනෙක්ට ගන්න බැරි වෙන්නේ. එහෙම නැත්නම් බලා ගන්න බැරි වෙන විදිහට හදා ගන්න පුළුවන් විදියක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් අරන් එන්නේ. මේක ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්න පුළුවන්. අන්න ඒකින්ද මේ වීඩියෝ එකේ කිසිම තැනක් ස්කිප් කරන්න නැතුව බලන්න. මේ විදිහට ස්කිප් කරන්න නැතුව බැලුවොත් තමයි ඔයාටත් පුළුවන් වෙන්නේ මම මේ කියන හැම දෙයක්ම ඔයාගේ ෆෝන් එකෙත් හදාගන්න. හරි එහෙනම් වැඩි කතාවක් නැතුව මේ රහස එහෙම නැත්නම් මේ setting මේ දේවල් මොනවද කියලා බලාගමු. මුලින්ම අපි මේ දේවල් කරන්න කලින් අපේ ෆෝන් එකට පොඩි app එකක් download කරන් ඉමු. ඔයාට පේනවා ඇති මගේ ෆෝන් එකේ උඩම Play Store කියන app එක තියෙනවා. ඔයත් ඔයාගේ ෆෝන් එකේ Play Store කියන app එක ටච් කරන්න ඕනේ. මමත් මගේ ෆෝන් එකේ Play Store කියන app එක ටච් කරන්න. මම මෙන්න මේ විදිහට ඒක ටච් කරනවා. ඒක ටච් කරාම මේ විදිහට තමයි ඕපන් වෙන්නේ. ඔයාට පේනවා ඇති දැන් මෙතන app එකක් තියෙනවා. ඒ තමයි chat locker කියන app එක. ඔයා කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා ඔයා search කරන්න ඕනේ chat locker කියලා. එතකොට ඔයාට පුළුවන් ලේසියෙන්ම මේ app එක download කරගන්න. මම මෙන්න මේ විදිහට මේ app එක download කරලා තියෙන්නේ. ඒකින්ද මෙතන open තමයි තියෙන්නේ. ඔයත් මේ app එක download කරලා ඉවර වෙලා open කියන එක touch කරන්න. මම මෙන්න මේ විදිහට open කියන එක touch කරන්න. open කියන එක touch කරාම මේ විදිහට තමයි පළවෙනි සැරේ ඒක open වෙන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ app එක යටම give it කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් touch කරන්න ඕනේ. මම ඒක උඩ එක සැරයක් touch කරන්නම්. ඒක උඩ එක සැරයක් touch කරාම මේ විදිහකට තමයි එන්නේ. මේකෙදී අපි කරන්න ඕනේ අපි අර download කරගත්ත app එකේ නම හොයාගන්න එක. ඔයා මේ setting වල පල්ලෙහාටම යන්න. පල්ලෙහාටම ගියාම ඔයාට පේනවා ඇති මෙතන තියෙනවා chat lock කියලා. ඔයාගේ ෆෝන් එකෙත් මේ විදිහේ setting එකකට ආවම ඔයා කරන්නත් ඕනේ ඔයාගේ අර app එකේ ඒ කියන්නේ අර අපි download කරගත්ත app එකේ නම හොයාගන්න එක. මම දැන් මේ වෙද්දිත් මගේ මේ app එකේ නම හොයාගත්තා. මම දැන් ඒකේ ඉඳන් මේ යටම තියෙන chat lock කියන එක touch කරන්නම්. ඔයත් අන්න ඒක උඩ එක සැරයක් touch කරන්න. ඒක උඩ touch කරා මේ විදිහකට තමයි එන්නේ. ඔයාට පේනවා ඇති මෙතන අයිනේ ටික් එකක් ඕප් කරලා තියෙනවා. අපි දැන් කරන්න ඕනේ අන්නේ ටික් එක ඔන් කරගන්න එක. මම මේ ටික් එක උඩ එක සැරයක් ටච් කරන්නම් මේ විදියට. ඒක උඩ එක සැරයක් ටච් කරාම මේ විදිහේ මැසේජ් එකක් එනවා. ඔයා දැන් මේකට කරන්න ඕනේ මේ පල්ලෙහා තියෙන enable කියන එක ටච් කරන එක. මම මේ enable කියන එක උඩ එක සැරයක් ටච් කරන්නම්. ඔයාත් මේ enable කියන එක උඩ එක සැරයක් ටච් කරන්න. මම මෙන්න මේ විදිහට ටච් කරනවා ඒක. ඒක ටච් කරාම ඔයාට පේනවා ඇති අර ඕප් වෙලා තිබ්බ ටික් එක දැන් ඔන් වුණා. දැන් මේකෙන් බෑක් වෙන්න ඕනේ. මම මේ විදිහට බෑක් වෙන්නම්. මේ විදිහට දිගටම බෑක් වෙන්න. ඊට පස්සේ ඔයා කෙලින්ම යන්නේ අපි අර download කරගත්ත app එකට. ඊට පස්සේ ඔයාට පේනවා ඇති නැවත සැරයක් අර යට තියෙනවා give it කියලා. අන්න ඒක උඩ එක සැරයක් touch කරන්න. මම මෙන්න මේ විදිහට ඒක උඩ එක සැරයක් touch කරන්නම්. ඒක උඩ touch කරාම මෙතන lock එකක් ඉල්ලනවා. මේකට ඔයා කැමති lock එකක් දාන්න. මම මෙතෙන්ට ලේසි වෙන්න ඕනේ ඉඳලා බිංදු වේව ටිකක් දාන්න. ඔයාටත් ලේසි කෝඩ් එකක් දාගන්න. මම මෙන්න මේ විදිහට බිංදු වේව ටිකක් දාගන්නම්. ඔයා දිගටම බිංදු ටික ටිකක් දාගන්න. හරි බිංදු වේව ටිකක් දාලා ඉවර වුණාම ඔයාට පේනවා ඇති මෙතන අයිනේ done කියලා එකක් ආවා. අන්නේ done කියන එක උඩ එක සැරයක් touch කරන්න. මම මේ done කියන එක උඩ එක සැරයක් touch කරන්නම්. ඒක උඩ touch කරාම නැවත සැරයක් අපිට කියනවා කලින් දාපු කෝඩ් එක නැව මෙතෙන්ට දාන්න කියලා. මම ඒක ඉන්න නැවත සැරයක් බිංදු වේව ටිකක් දාන්නම්. ඔයා දාන්න ඕනේ බිංදු වේව ටිකක් නෙවෙයි. ඔයා අර කලින් දාපු කෝඩ් ටික. ඒ කියන්නේ ඔයා අර කලින් දාපු password එකට දාපු කෝඩ් ටික. මම මෙන්න මේ විදිහට බිංදු වේව ටිකක් දැම්මා. අන්න ඒ ටික දාලා ඉවර වෙලා ඔයා කරන්න ඕනේ මේ පල්ලෙහා තියෙන done කියන එක නැවත සැරයක් touch කරන එක. මම මේ done කියන එක උඩ එක සැරයක් touch කරන්න. ඒක touch කරාම මේ විදිහට load වෙනවා. ඔයා දැන් කරන්න ඕනේ වැදගත්ම දේ තමයි මෙන්න මේකේ අයිනේ තියෙන setting කියන එක touch කරන එක. මම මේ අයිනේ තියෙන setting කියන එක touch කරන්න. ඔයාත් ඒ setting කියන එක උඩ එක සැරයක් touch කරන්න මේ විදිහට. ඒක touch කරාම මේ විදිහකට තමයි එන්නේ. ඔයාට පේනවා ඇති මෙතන තියෙනවා මුදුනේ activate lock කියලා. ඒකේ අයිනේ කොළ පාට ටික් එකක් වැටලා තියෙනවා. ඒ කියන්නේ කොටුවකට හරියක් වැටලා තියෙනවා. ඒ වගේම ඔයාලට තවත් දෙකක් පේනවා. මගේ මෙතන පැහැදිලිව නැතුව තියෙන එක. ඒ තමයි enable fingerprint. දැන් සමහර කෙනෙක්ගේ මේ enable fingerprint කියන එක ඔන් වෙලා ඇත්තේ. ඒ කියන්නේ මේක හොඳට පැහැදිලිව කළු පාටට පේන්න පටන් අරන් ඇත්තේ. සමහර කෙනෙක්ගේ මෙහෙම නැත්තම් බය වෙන්න එපා. ඔයාගේ ෆෝන් එකේ fingerprint නැති නිසා තමයි මේ විදිහට පෙන්වන්නේ. මගේ ෆෝන් එකේ fingerprint නැති නිසා තමයි මේක පැහැදිලිව පෙන්වන්නේ නැත්තේ.
ඔයාගේ ෆෝන් එකේ fingerprint තියෙනවා නම් මේක ගානට පෙන්නනවා. ඒ කියන්නේ කළු පාටට පෙන්නනවා. කාගේ හරි මේක පෙන්නනවා නම් ඔයා කරන්න ඕනේ අර දැන් උඩ එකේ තියෙන කොටුවට දාලා තියෙන හරිය වගේ ඔයාගේ මේ fingerprint කියන එකටත් හරිය දාගන්න. මම කියපු දේ ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. හරි. මේ විදිහට හරිය දාලා ඉවර වෙලා ඔයා කරන්න ඕනේ ආයෙත් අර අයිනේ තියෙන chat කියන එක ටච් කරන එක. මම මේ chat කියන එක උඩ එක සැරයක් ටච් කරන්නම් මේ විදිහට. ඒක ටච් කරාම මේ විදිහකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට පේන මැදි මේක යටම ධන ලකුණක් තියෙනවා. මෙන්න මේ ධන ලකුණ උඩ එක සැරයක් ටච් කරන්න. මම මෙන්න මේ විදිහට ඒක ටච් කරන්නම්. ඒක ටච් කරපු ගමන් අපේ ෆෝන් එකේ WhatsApp එකට යනවා. අපි ටික වෙලා බලාගෙන ඉන්න ඕනේ. ඔයාලට පේන මැදි මගේ ෆෝන් එකේ WhatsApp එකට තමයි ආවේ. මම මේ වීඩියෝ එක පටන් ගද්දිම ඔයාලට කිව්වා අපේ ෆෝන් එකේ තියෙන WhatsApp message කාටවත් බලා ගන්න බැරි වෙන්න හදනවා වගේම ඒක ගොඩක් ආරක්ෂිතව කරගන්න පුළුවන් කියලා. අන්න ඒක කරන්න ඕන ඔයාට ඕන group එක එහෙම නැත්නම් ඕන කෙනාව මෙතනින් තෝරන්න. ඒ කියන්නේ මං කිව්වා ආරක්ෂා කරගන්න පුළුවන් කියලා. අන්නේ ආරක්ෂා කරගන්න ඕන හිතන කෙනාව. ඒ කියන්නේ ඔයාට ආරක්ෂා කරගන්න ඕන කෙනාව මෙතනින් ටච් කරන්න. මම මේ ගේම් පිස්සෝ කියන group එක ටච් කරන්න. ඔයාට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මේක උඩ එක සැරයක් ටච් කරන්න. ඒක ටච් කරාම මේ විදිහට තමයි ඒක ලෝඩ් වෙන්නේ. දැන් සමහර කෙනෙක්ගේ මේ group එකක් හරි අදාළ කෙනාව හරි ටච් කරොත් එයාගේ මැසේජ් තියෙන තැන ඇතුළට යන්න පුළුවන්. අන්න එහෙම මැසේජ් තියෙන තැන ඇතුළට ගියොත් ඔයා එක සැරයක් බැක් වෙන්න. බැක් වුණාම ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් එයි. සමහර කෙනෙක්ගේ බැක් වෙන්න ඕනෙත් නැතුව මෙන්න මේ විදිහට මගේ වගේ ඇවිල්ලා තියෙන්න පුළුවන්. හරි මෙන්න මේ විදිහේ මැසේජ් එකක් ආවනම් ඔයා කරන්න ඕනේ මේ අයිනේ තියෙන yes කියන එක ටච් කරන එක. මම yes කියන එක ටච් කරන්නම් මේ විදිහට. ඒක ටච් කරාම නැවත සැරයක් මේ විදිහ එකක් ආවා. මේකට අපි කරන්න ඕනේ okay කියන එක ටච් කරන එක. මම මේ okay කියන එක ටච් කරන්න. okay කියන එක ටච් කරාම මේ app එකේදී අපි හදන්න ඕන දේවල් ඔක්කොම හදලා ඉවරයි. අපි දැන් කරන්න ඕනේ මේකෙන් අයින් වෙන එක. මම මේ app එකෙන් අයින් වෙන්න home button එක ටච් කරලා අපි දැන් ඊළඟට කරන්න ඕනේ අපේ ෆෝන් එකේ WhatsApp කියන app එකට යන එක. ඔයාලට පේනවා ඇති මේක උඩම WhatsApp කියලා තියෙනවා. මම මේ WhatsApp කියන එක උඩ එක සැරයක් ටච් කරන්නම් මේ විදිහට. ඒක ටච් කරාම මගේ ෆෝන් එකේ WhatsApp මේකට ඒ කියන්නේ මැසේජ් තියෙන දැන්ට ආවා. මේකෙදි මම ආරක්ෂා කරන්න දැන් මේ ගේම් පිස්සෝ කියන group එක. ඔයාලට පේනවා ඇති මේ group එක. අන්න ඒක උඩ මම එක සැරයක් ටච් කරන්නම්. මම මෙන්න මේ විදිහට ටච් කරනවා. ඒක ටච් කරපු ගමන් මෙන්න මේ විදිහේ කෝඩ් එකක් එනවා. මෙන්න මේ විදිහේ කෝඩ් එකක් ආවම ඔයාගේ ෆෝන් එක කරා වෙන කෙනෙක් මැසේජ් බලන්න හැදුවත් එයාටත් මේ කෝඩ් එක එනවා. මේ කෝඩ් එක නැතුව කාටවත් ඔයාගේ ෆෝන් එකේ WhatsApp මැසේජ් බලන්න බෑ. ඒ වගේම තමයි මම කලින් කිව්වා ඔයාට මතක ඇති fingerprint කියන එකට ටික් එක දාගන්න කියලා. සමහර කෙනෙක් ටික් එක දාන්න නැත්නම් බය වෙන්න එපා. ඔයාගේ fingerprint කියන එකට ටික් එක තියෙනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ ඇඟිලි සලකුණ ඔයාගේ ෆෝන් එකට තියලා මේ කෝඩ් එක ගහන්න තෝ ලොක් එක අරගන්න. fingerprint නැත්නම් ඔයාට පුළුවන් මේ කෝඩ් එක ගහලා මේක අරගන්න. මම බින්දුවේ ටිකක් ගහන්නම් මේ විදියට. ඔයත් අර කලින් දාපු කෝඩ් එක දාගන්න. මම මෙන්න මේ විදියට දාගන්නවා. මෙන්න මේ විදියට කෝඩ් එක ගහපු ගමන් අපේ ෆෝන් එකේ මැසේජ් වලට ආවා. මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපේ ෆෝන් එකේ මේ වගේ තියෙන මැසේජ් ආරක්ෂා කරගන්න වගේම කාටවත් බලන්න බැරි වෙන විදිහට හදාගන්න. මම හිතනවා මේ වීඩියෝ එකකින් ඔයා මොන හරි දෙයක් දැනගන්න නැති කියලා. අනිවාර්යයෙන් මොන හරි දෙයක් දැනගත්තා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ටච් කරොත් තමයි ඉදිරියටත් මේ වගේ වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි එහෙනම් හෙටත් මේ වගේ අලුත් වීඩියෝ එකක් එක්ක හම්බ වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.